සුබ දවසක් හැමෝට ඔන්න මං අද ආවේ කෙටි කෙටි ප්‍රශ්න කියන්නේ බී කොටසේ තව ප්‍රශ්න දෙකක් තියෙනවා කියලා මං කියවල අනේ ප්‍රශ්න දෙකත් එක්ක අරම රෝගේ මොකද දැනගත්තා මොකද මේ ප්‍රශ්න ඒ රෝගේ තියෙන්නේ හරිද බලන්න මොනින්ද තියෙන මේක සිසුන් කණ්ඩායම කරන විභාගය ලබා ගන්න ලකුණු වල එක එක පන්ති වාදයට දැය සිසුන් ගන්න ඇසුරු දියේ වලපස්සාර ඇඳ යත හරි මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා 50 60 75 75 45 x² उत्तर වැඩි කෝණ වල එකතුව බලන්න එකතුව එකතුව අපි ගමු බලන්න තව 50 ගන්න බලමු 81යි ධන 60 70 ගන්න බලමු 54යි 70 වලුව ගන්න බලමු අංශක 45 තව මේක ඉදු කරගෙන යනවා 180ක් කියලා ඒ කියන්නේ මෙන්න මේ පළතර වෙලින් ලබා ගත්ත ළමයි ගන්න ළමයිගේ කෝණය වල අංශ 180 එතකොට අපිට කියන්න පුළුවන් සිසුන්ගේ හරියට ලකුණු 50 ඊට වැඩිය ලබාගෙන තියෙනවා. ඒ නිසා ඊට පස්සේ කියනවා ඒ නිසා ලකුණු 50කට වැඩිය ලබන ලකුණු ගන්න. ලකුණු ප්‍රමාණය හරියටම හරියට වෙනවා. ඊට පස්සේ රෝබිලස් අතුර මම කියුවේ මේකට උත්තරේ ලියන්න ඕනේ. මේක නෙවෙයි උත්තරේ. අර කියුව වාක්‍ය උත්තරයට පිළිදෙල ලියන්න ඕනේ. ඊට පස්සේ රෝබිලස් අතුර ලකුණු 70 ඊට වැඩිය ලබාගෙන සිසු ගන්න පහකි. එයාම පහත වගු සම්පූර්ණ කරා. 70 වැඩියෙන් ලබාගත්තම හරිනේ. ඒ කියන්නේ මෙන්න අංශක 45 ගෙන් 9යි 5ක් වෙනවා. පැහැදිලිද? අංශක 45 ගෙන් 9යි 5 දෙක වෙනවා. කොම්පට අපේ වගු ලියන්න ගන්න. මම කරන්නේ. මම නිකන් මේ අගය අපි විතර ලියා ගන්න. බිංදුව 40 40 50 50 60 60 70 70 90 දැන් අපි මේක සිසුන් ගන්න ගියාම කියනවා බලන්න බිඳුව sorry 70 90 අතර බඳු බඳු පහයි නේද 70 90 ළමයි මහත් වෙනවා හරි ඊට පස්සේ යන්න අපි තව එකක් තියෙනවා නේද? ඒක තොරතුරු Java එකක දක්වන්න කියලා තියෙනවා. ඔය Java එකක අඳිනේ මතකද? Java එකක අඳිනන මොළියම අපි මේකේ පරතර සමානද කියලා බලන්න ඕනේ. පරතර සමාන නැත්තම් අපි කරන්න ඕනේ දැන්. මේ පරතර කී ගුණයක්ද බලන්න මෙන්න මේ ළමයි ගන්න මේ පරතර මෙතන ඕනේ. ඒක මෙතන බලන්න 40 50 50 10. මෙතන 40යි මෙතන 20ක් තියෙනවා. එතකොට 40ක් කියන්නේ මේ 10 වගේ කියවද 4 කොට. එහෙනම් මේ 12 4 වෙනදල උත්තර කරමු 3යි. මේ නම් මේක නේද වෙනව. මෙන්න මෙතන 2 ගුණයනේ. එතකොට මෙතන
देखा दिशा में पाए हाँ तो आपके लोगों ने नामे हैं नामे का भी बैंड यहाँ टाइम ने पांक्ति मारा था रे इतने को लम्बू की का लाऊं अल्लू का लड़का यहाँ होने आईस तीर आतंकी का कॉलर ऐसे हैते असुर अमुन हरे मैं तो ना नाम लेने को भी काई दिकाई उधर काई काई अठे नवे अठे हाथे आये पाहा तो देख कर बिंदु हरे अब बिंदु हाथे के बाद बाद रे दोनों हाथ में आने को तू ना उन्हें है ना तो वैसे हाथे के बाद बाद के बाद रे आटा हरे तो वैसे पाना पान हैटा मान के बाद रे नवे इट वासे हैट हैट्टा बंद बंद रहा है इट वासे हैट्टा वालों बंद बंद देखा जाए जब बाहर हाँ हम बताओ ये भी याले के बंद लेके कुछ चलाए इधर वाला पार्ट तो लगाया हम पड़ता साले के लिए मत ट्रेन दे हाँ इट वासे अभी हम पास से नहीं करते एक तरह साले के ऐसा ना इधर बात तो ना सिस्टम काम ना घर लमुन देदने खा फिर लमुन तीदने हरे घर लमुन देदने फिर लमुन तुम देने ये काम मोलिंग पड़ता लमुन घर लमुन सिक्टी सामान लेते कांडे सामान लेते मेरे को कांडे में नायक है ऊपर नायक तोरा का नल दे कुसबात है दी मिल ये क्या ने उन्होंने कुसबात दिला तो लगा ना नहीं दे ये तो तेरी नायक है ऊपर नायक सिसु देनीस ये बात चल दिया हाँ दालों का लमुन घर तब कौन तेरा कहाँ से इतने में गहन एक माँ के गहन का में एक जी एक जी देख के लगा रहा हूँ फिर भी मतलब नहीं कर सर बी फिर भी मतलब तुम तेरा बी एक बी देख बी तुम लगे लगा रहा हाँ इतने में ना एक को तोड़ा के लगी रही था मैं उपनाय के देखा है तुमने पता है हाँ देखा है तुमने पता है हाँ जी एक जी देख बी एक बी देख बी तो मैंने मैं बोला लापन का नहीं था ना तो मैं गागा तो नहीं था मैं इतना मारे इतना लोग जब नायक या जी एक का नायक है उन्हें यार तो पनायक है मैंने बोला बैठे थे बोलते नायक है यार भी तरह इतना वैसे जी एक के लिए का साल लापन है जी देख क्यों लापन है ना जाने दे और मैं वो ऐसे बोलवा नहीं था अरे लापन होने चला थी वगैरह तेरे नहीं लगा रहा नायक ऊपर नायक है वैसे एक वो एक है हाँ रे ठीक है तो तेरे ना हाँ रे खुद देख लाऊँ तो लापन करा इट बात से नायक है पीरी वाला मुझे ऊपर नायक है कहाँ ना मुझे भी संभाला संभालता नायक है पीरी वाला मुझे हाँ रे नायक है पीरी वाला मुझे करा ऊपर नायक है कहाँ ना मुझे करना है ना कोई नहीं मैं तो मैं दिखा नहीं दे हाँ मैं कि संभालता हूँ रे संभावित है तो उल्गार वाले लोग नितर खतरा है तो मैं खतरा है दहाई है इस्सा है इससे नु है इससे है क्या नहीं दहाई है तूना दहाई तूना तो ना है कि संभावित है लेने बोलो तो मेरे पास तूने ही लगता ना है क्या लेने को तेरी ना मन नहीं है संभावित है दाल लक्ष्य कोटो तेल में तो वाटर कर जाता है संभावित है खाल फिर ना है क्या दे देना फिर ना है क्या फिर ना में பண்ணாயகா பெரியவளாவே கேக்கறது மெயின் மெயின் இருக்கு மைல தாதேல லாபம் கரான மெயின் மெயின் தோ மார நெக சம்பாவிதா இக திருசே தாயே இது இசே தாயே இகன் தாய் தோது ஹரி இது வாச ஓவியாக்க கத்தற
ඒක නායක උපනායක දෙදෙනා අතර සම්මාන ලෙස උත්සරණ සම්පූර්ණ කරන නායක උපනායක දෙදෙනා එකම වර්ගයේ නම එකම වර්ගයේ යමු නිමේ සම්බන්ධයක එකම වර්ගය කියලා කියන්නේ පිරිමි නම් පිරිමි ගැහැල්ලම ගැහැණු එකම වර්ගය කියන්නේ ඒක හරි මම හොයනවා මේක නම් නායක තෝරණය කියලා ගන්න මේක උපනායක තෝරණය කියලා ගන්න ඒක උඩින් ලියන්න ඕනේ කියලා වාර දන්න ඕනේ හරි එතකොට මෙතන පිරිමි මෙතන ගැහැණු නේද हतरे පිරි ලැබුණින් දෙකයි. එතකොට 4 2යි. ගහලම අර දෙන්නම ඉන්නවා. එතන දෙකයි. දැන් හිතමු මේ මොලිම ගහලම තෝරගත්ත කියලා. එතකොට ගහලම තෝරගත්තා. දැන් ගහලම කඩු. එතකොට ළමයි 4 දෙනයි. පිරි ලැබුණු තුනෙන් ගහලම එකයි. එතන 4 2යි. මෙතන 4 3යි. මොනවාදම සම්භාවිතා වෙන්නේ. එතකොට එකම පහළේ එකම වර්ගයේ පොළයක දෙන එකම වර්ගය ලැබුණේ. එතකොට පිරිමි පිරිමි ගැලපෙන්නේ. ගහලු ගහලු ගැලපෙන. ඔය දෙක සම්භාවිතා දෙක කියවන්න ආරයි. संभावित එතකොට මේ වගේ ගන්න අනිවාර්යම වෙලා හදාගන්න ඕනේ ගොඩක් ප්ලේස්. හරිද? ඉතින් අපි දැන් මේ B කොටසත් ඉවර කරා. එතකොට ඊළඟට දෙන්න අපිට අදාළ ප්‍රශ්න තියෙන්නේ. මම ඊළඟ වීඩියෝ එක ඊට ගරන් ගන්නවා. එතක සුබ දවසක්.